began to feel the fire. We rise like tall buildings as the chemicals that take us higher. The night's young, it has just begun as she puts her hand in mine. We wanna chase the night, wanna dance to the light. දැන් අපි රොටි දෙකක් දාන්න කිව්වා. ඉතින් මේ පාරේ යන වෙනවා නම් මන්න පොඩ පුරුදුලා ඉන්නවා මෙතන ඉඳන් කාලේ යන්න. ඉතින් සීතලේ ප්ලේන් ටිකක් පොඩ්ඩිය අර ඉන්න මම කඩේ ඇතුළේ පෙන්නන්නම් අර. ඉතින් මේක තමයි තන. නම මතක ඇතනි විහාරගල. අද කොට්ටු රයිස් ආය ඉතින් පේනවා ඉතින් රොටි දෙටි ඉතින් ගොඩක් කට්ටිය මේ තන දාන්නවා. ඉතින් මේ අක්කා තමයි මෙතන ඉන්නේ. අපි ගොඩක් වෙලාවට මෙතනින් කන යද්දි පාරායිනේ තියෙන්නේ. ඒ වගේම මාර වීව් එකක් තියෙනවා අර පේන්නේ. මම පෙන්නන්න පොඩ්ඩක් දුරට ගිහිල්ලා. ඔයාලා අනිවාර්යෙන් આવොත් මෙතනින් කාලේ යන්න කෑම ගැන කිව්වොත් ඉතින් කියන්න ඕනේ නැහැ මොකද මේ ඇත්තම රහයි අපි මේ ඒ කාලේ ධම්ම කනදරක් මේක ඔයාලා හපුතලේ આવොත් හපුතලේ කිට්ටුව තමයි තියෙන්නේ මේ පැත්තට හපුතලේ මෙතන ඉඳන් කිලෝමීටර් 2ක් වගේ තියෙන හපුතලේ ටවුන් එකට ඉතින් මේ හරියට කියන්නේ විහාරගල ඉතින් આવොත් ඔයාලත් අනිවාර්යෙන් රොටියක් කාලේ යන්න ඉතින් බිම්මල් වලට කැමති කට්ටියට බිම්මල් කන්න පුළුවන්. ඔන්න ඉතින් අපිත් යනම් කන්න යන්නේ මේ ආයි කියන්න ඕනේ මේ මෙතන මේ ලුණු මිරිස මාර රායි මෙතන නැයිලා නැහැ නේද? ඈ ඊට කලින් ඇවිල්ලා නැහැ ඔන්න තව කෙනෙක් එක්කම ආවද? බලමු කාලා. ඉතින් මම දුදේට කටු කාලේ නේද? ඒක විතර ඉම්මරි. होमिलिस दालने होमिलिस दूध दाल आओ बे पक्के में होमिलिस दी दाल दी कोचिन
අපිටලේ ඉතින් ප්ලේන් ටෙම්පෝ එක කියන්නේ මාර හැංගීමක් ඉතින්. ඊතරේ අපේ නම් මේ හැරි ලොකු මීදුමක් නැහැ. සමහර දවස් තුන මේ කඩේවත් පේන්නේ නැහැ. ඒ තරම් මීදුම. අපි කාලා නම් ඉවරයි. දැන් යන්න කිව්වොත් පොඩි අස්සක් එනවා. ඉතින් ඔයාලට ආවොත් මෙතන රයිස් තියෙනවා, කොත්තු තියෙනවා. මම ඒක දන්නේ අද. ඉතින් ඒවත් ඔයාලට කන්න පුළුවන්. මම නම් මෙතනින් කාලා දෙන්නේ රොටි විතරයි. බලන්න අර පැත්තේ මීදුම ටික තාම තියෙනවා. We began to feel the fire. We rise like tall buildings as the chemicals they take us higher. The night's young and it's just begun as she puts her hand in mine.